Hello. Hello. මම ඩැන්ඩෙක් සායතනෙන් කතා කරන්නේ ඉන්ටර්විව් එකට ඇප්ලයි කරලා තිබුණානේ. Oh, sir. මොකක්ද නම? MP, sir. සම්පූර්ණ නම කියන්නේ. Mathupala, sir. තාත්තගේ නම මොකක්ද? MP, sir. නෑ තාත්තගේ නම. Mayurupala, sir. හරි. කොහෙද ඉන්නේ? MP, sir. ඒ කොහෙද? Madhyama Palata, sir. ඒ රස්සාවක් කරන්නේ. MP, sir. MP කිව්වේ? Money problem, sir. රස්සාවේ ඉතිරයි ලරිටෙන්. MP, sir. ඒ කිව්වේ මොකක්ද? My performance, sir. රස්සාවක් තියෙන එක කවුද කිව්වේ? MP, sir. ඒ කවුද? Maithripala, sir. ඒ දින වලට